එනුසන් බුන්පෝ මොන්දයිජි ඉචිබන් කොනෝ අතරි වා ෆුරුයි ඔතරයා ජින්ජා ගා ඕකු ගයිකොකු කන්කෝක්‍යකු නිමො නින්කි ගා අරු. කොනෝ අතරි මේ අවට පරණ පන්සල් සහ සිද්ධස්ථාන බහුල වන අතර විදේශයන් සංචාරකයින්ගෙනුත් නින්කි ගා අරු කියන්නේ ජනප්‍රියත්වයක් තියෙනවා. ගයිකොකු කියන්නේ ස්ථානයක් විදියට ගත්තම දේනිපාතේ ආන්සර්ස් තියෙනවා, කරා එක්ක ආන්සර්ස් තියෙනවා. ස්ථානයක් එක්ක දේනිපාතය දැම්මම එම ස්ථානයේදී කියන අදහසක් තමයි එන්නේ. කරා පාවිච්චි කරාම එම ස්ථානයේ සිට කියලා අදහසක් එනවා. එතකොට අදහස ගැලපෙනවා විදේශයන්ගෙන් සිට කියලා. විදේශයන්ගෙන් සිට පැමිණෙන සංචාරකයින්ගෙනුත් ජනප්‍රියත්වයක් තියෙනවා කියලා කියන්න පුළුවන්. එතකොට කරනෝ කියන ආන්සර් එක තමයි ගැලපෙන්නේ..